Hi, welcome. Active voice tenses පාඩම් මාලාවේ මීළඟ පාඩම අතීත කාලය. එහෙම නැත්නම් past tense එක තමයි මේ වීඩියෝ එකෙන් අපි සාකච්ඡා කරන්නේ. ඔබ තවමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඉක්මනින් subscribe වෙන්න. ඒ වගේම තමයි අපේ channel එක ඔබේ මිතුරන් අතරේත් share කරන්න. past tense පාඩම ඉගෙනීමට පෙර ඔබ present tense පාඩම් මාලාව ඉගෙන ගන්න. ඒ වගේම තමයි ක්‍රියාපද වර්ණගීමේ පාඩම් පිළිබඳවත් හොඳ දැනුමක් තිබිය යුතුයි. past tense එකෙත් present tense වගේම කොටස් හතරක් තිබෙනවා. simple past tense, past continuous tense, past perfect tense, ඒ වගේම past perfect continuous tense. මේ පාඩම තුලින් අපි මේ හතර පිළිබඳව සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. මුලින්ම අපි බලමු simple past tense. එහෙම නැත්නම් සරල අතීත කාලය පිළිබඳව. මේකේ ප්‍රධානතම භාවිතය වෙන්නේ අතීතයේ යම් ක්‍රියාවක් කළා නම් ඒ ක්‍රියාව කළ බවට ප්‍රකාශ කිරීම. ඒ කියන්නේ අතීතයේ යම් ක්‍රියාවක් කළා කියන සංඥාව ලබා දීම. මේකේ වාක්‍යය හැදෙන්නේ subject, past verb, object. ඒ කියන්නේ කර්තෘ සමග ක්‍රියාපද වර්ණගීමේ past ස්වරූපය පාවිච්චි වෙනවා. ඒ වගේම තමයි කර්ම කොටස. දැන් මේ උදාහරණ බලන්න. I went home. I went home කියන්නේ මම ගෙදර ගියා. දැන් I go home මම ගෙදර යනවා. එහි අතීතයේ තමයි I went home. I watched a movie yesterday. මම ඊයේ movie එකක් බැලුවා. She made a cake. ඇය කේක් එකක් හැදුවා. මේ තුල ඔබට අතීතයේ හඳුන්වන සංඥා පද තිබෙනවා. ඒ කියන්නේ බලන්න I watched a movie yesterday. මෙතන yesterday කියන්නේ අතීතයේ පිළිබඳව හඳුන්වන පදයක්. ඒ කියන්නේ අතීතයේ කාලය පිළිබඳව හැඳින්වීමේ පදයක්. ඒතර මේ ටෙන්ස් එකත් එක්ක ඔබට අතීත කාල හැඳින්වීමේ පදත් යොදන්නට පුළුවන්. දැන් අපි බලමු එහි නෙගටිව් ෆෝම් එක. එහෙම නැත්නම් නැත යන අර්ථය. නැත යන අර්ථයේදී කර්තෘ සමග අපි did not යොදනවා. මෙහිදී කර්තෘ ඒක වචන බහුවචන කියලා ભેදයක් නැහැ. ඒ දෙකටම පොදුවේ අපි did කියන පදේ ගේනවා. ඒ වගේම තමයි did කියන පදේ ගේන නිසා verb එක හැමතිස්සෙම base form වෙන්නට ඕනේ. ඒ කියන්නේ මේකේ මේ තියෙන දැන් උදාහරණයක් විදිහට බලන්න I went home කියන එකේ went කියන අතීත කාල ක්‍රියාපදය go කියලා නැවතත් base form එකට හැරවෙනවා. එතකොට මේකේ වාක්‍ය වෙන්නේ I did not go home. I went home මම ගෙදර ගියා කියන එක I did not go home went එක go විදිහට හැරවෙනවා. එතකොට මේකේ අර්ථය තමයි මම ගෙදර ගියේ නැහැ කියන එක. මේ වාක්‍යය අතීතයි කියලා ප්‍රකාශ කරන්නේ මේ did කියන පදය. I did not watch a movie yesterday. මම ඊයේ movie එකක් බැලුවේ නැහැ. මෙතනත් watched කියලා තියෙන ed අයින් වෙලා watch කියලා base form එකට හැරිලා තියෙනවා. ඒ වගේම තමයි she did not make a cake. She made a cake කියන වචනේ made කියන ක්‍රියාපදය make කියලා නැවතත් මුල් ස්වරූපෙට හැරිලා තිබෙනවා. එතකොට ඒ අර්ථය තමයි she did not make a cake. ඇය කේක් එකක් හැදුවේ නැහැ කියන එක. ඊළඟට අපි බලමු ප්‍රශ්නයක් හදන්නේ කොහොමද? එහෙම නැත්නම් question form එක කොහොමද කියලා. question form එකේදී did කියන පදය අපි කර්තෘට පෙර යොදනවා. දැන් බලන්න did you go home මෙහිදී ප්‍රධාන ක්‍රියාව හැමතිස්සෙම base form. දැන් I went home කියන එක මම ගෙදර ගියා. මේකෙදි went කියන එක වෙනුවට අපි go දානවා ප්‍රශ්නයක් හදද්දී ඒ වගේම negative form එකේදී. Did you go home? ඔබ ගෙදර ගියාද? Did you watch a movie yesterday? ඔබ ඊයේ movie එකක් බැලුවද? Did she make a cake? ඇය කේක් එකක් හැදුවද? එතකොට මේ විදිහට තමයි simple past tense එකේ ක්‍රියාවක් අපි ප්‍රකාශ කරන්නේ. ඒ වගේම තමයි ක්‍රියාව නැත යන අර්ථයට හරවන්නේ. ඒ වගේම තමයි ක්‍රියාව තුළ ප්‍රශ්නයක් ගොඩනගන්නේ. simple past එකේ මීළඟ භාවිතය තමයි අතීත තොරතුරු ප්‍රකාශ කිරීම. simple present එකේ වගේම මෙහිදීත් be verbs යොදාගෙන අපිට තොරතුරු ප්‍රකාශ කරන්න පුළුවන්. මෙහිදී I සහ ඒක වචන එක්ක was පදයක් බහුවචන පද එක්ක were පදයක් අපි යොදනවා. එතකොට කර්තෘ was හෝ were සමග කර්ම කොටස එකතු වෙනවා. දැන් බලන්න උදාහරණ she was a teacher. ඇය ගුරුවරියක් වෙලා හිටියා. කියන්නේ අතීතේ. She was not a teacher. මේක නැත යන අර්ථයට හරවලා තියෙනවා be verb එකටම not එක දාලා. ඒ කියන්නේ ඇය ගුරුවරියක් වෙලා හිටියේ නැහැ. We were friends. අපි යාළුවෝ වෙලා හිටියා. We were not friends. අපි යාළුවෝ වෙලා හිටියේ නැහැ. Was she a teacher? ඇය ගුරුවරියක් වෙලා හිටියද? Were we friends? අපි යාළුවෝ වෙලා හිටියද? මේ විදිහට was were යොදාගෙන simple past tense එකෙන් අතීත තොරතුරු ප්‍රකාශ කරන්න පුළුවන්. මේ තුල was were යන උපකාරක ක්‍රියාපද තිබෙන නිසා ඒ පදවලටම not එක යොදලා ඒ වගේම තමයි ඒ පද subject එක මුලට යොදලා නැත යන අර්ථයටත් ප්‍රශ්නාර්ථයටත් වාක්‍ය හරවන්නට පුළුවන්. ඊළඟට අපි බලමු past continuous tense එක. ඒ කියන්නේ අතීතයේ යමක් කරමින් සිටි බව ප්‍රකාශ කිරීම.
කන්ටිනියස් කියන වචනේ ඇහුනම අපි දන්නවා යමක් වෙමින් තියෙනවා. ඒ වගේම ප්‍රධාන ක්‍රියාව ing ක්‍රියාපදයක්. එහෙම නැත්නම් present participle ක්‍රියාවක් විය යුතු බව. ඒ අනුව මේක past continuous නිසා අතීතයේ යමක් වෙමින් පැවතීම හෝ යමක් කරමින් පැවතීම පිළිබඳ තමයි මේ ටෙන්ස් එකෙන් අපි කතා කරන්නේ. මෙහිදී වාක්‍යය හැදෙන්නේ කතෘ was were සමග ing ක්‍රියාපදයේ ඊළඟට කර්ම කොටස. දැන් බලන්න මේ උදාහරණ දිහා I was going home. මම ගෙදර යමින් හිටියා. ඒ කියන්නේ අතීතයේ මම ගෙදර යමින් හිටියා කියන එක. I was watching a movie yesterday. මං ඊයේ මූවී එකක් බල හිටියා. ඒ කියන්නේ ඊයේ මම මූවී එකක් බලනවා කියන ක්‍රියාව කර හිටියා. She was making a cake. ඇය කේක් එකක් හදමින් හිටියා. මෙහිදී අතීතයේ යම් කාලයක යම් ක්‍රියාවක් කරමින් පැවතුනා කියන එක තමයි උලුප්පලා පෙන්වන්නේ. දැන් අපි බලමු මේකේ නෙගටිව් ෆෝම් එක. එහෙම නැත්නම් නැත යන අර්ථය. මේ තුල was were යන උපකාරක ක්‍රියාපද තිබෙන නිසා අපි අලුතෙන් පදයක් එක් කරන්නට අවශ්‍ය නැහැ. ඒ පද සමගම not කියන පදය අපිට දාන්නට පුළුවන්. ඒ අනුව කතෘ කොටස was not හරි were not හරි ඊළඟට ing verb එක object එක. දැන් බලමු මේ උදාහරණ දිහා. I was not going home. එහෙම නැත්නම් I wasn't going home. ඒ කියන්නේ මම ගෙදර යමින් හිටියේ නැහැ. I was not watching a movie yesterday. මම ඊයේ මූවී එකක් බල හිටියේ නැහැ. She was not making a cake. ඇය කේක් එකක් හදා හිටියේ නැහැ. ව්‍යාකරණානුකූලව මේ කොටස් හරියට අපි භාවිතයේදී ගොඩක් දුරට මේ කොටස් භාවිතා වෙන්නේ නැහැ. මොකද අතීතයේ කරමින් හිටියේ නැති දෙයක් පිළිබඳව අපි ගොඩක් වෙලාවට භාවිතයේදී ප්‍රකාශ කරන්නේ නැහැ. නමුත් ව්‍යාකරණානුකූලව නැතෙන රටේට හැරවීමේදී මේ විදිහට අපිට හරවන්නට පුළුවන්. ඊළඟට අපි බලමු question form එක. එහෙම නැත්නම් ප්‍රශ්නයක් හදන්නේ කොහොමද කියන එක. මෙහිදී was were කියන එක අපි මුලට යොදනවා. එතකොට was were සමග කර්තෘ කොටස ing ක්‍රියාපදයේ සහ කර්ම කොටස. Were you going home? ඔයා ගෙදර යමින් හිටියද? Were you watching a movie yesterday? ඔයා ඊයේ මූවී එකක් බල හිටියද? Was she making a cake? ඇය කේක් එකක් හද හිටියද? ඒ කියන්නේ අතීතයේ යමක් කරමින් හිටියද කියලා ප්‍රශ්නයක් අහන්න තමයි මෙහිදී මේ question form එක අපි යොදාගන්නේ. අතීත කාලය පිළිබඳ කතා කිරීමේ තවත් විශේෂ භාවිතයක් තිබෙනවා. ඔබට මතක ඇති present continuous tense එකේදී අපි going to කියන කොටසත් එක්ක යම් ක්‍රියාවක් ප්‍රකාශ කරා. දැන් උදාහරණයක් විදිහට බලන්න I am going to go now. ඒ කියන්නේ මම දැන් යන්න හදන්නේ. I am going to read now. මම දැන් කියවන්න හදන්නේ. I am going to write now. මම දැන් ලියන්න හදන්නේ. මෙතනදී going to කියන කොටසත් එක්ක ඊළඟ මොහොතේදී යම් ක්‍රියාවක් කරන්න යන බව අපි ප්‍රකාශ කරා. එතකොට මේකම අපිට අතීතයේ ප්‍රකාශ කරන්න පුළුවන් යමක් කරන්න හිටියේ. මම යන්න හිටියේ. මම ලියන්න හිටියේ. මම කියවන්න හිටියේ. එතකොට ඔබට හිතනවා ඇති අපි present continuous එකේදී I am ඒ වගේම is කියන කොටස් එක්ක going to කියන ප්‍රත්‍යය යෙදුවා. ඒ වගේම was were එක්ක මේක යොදන්නට පුළුවන්ද කියන එක. ඒක යොදන්නට පුළුවන්. නමුත් ඊට වඩා භාවිතයෙන් වැඩි කොටසක් තමයි අපි දැන් උගන්වන්නේ. දැන් අපිට ඕන නම් I was going to go home කියන්න පුළුවන්. මම ගෙදර යන්න හිටියේ කියලා. නමුත් ඊට වඩා ෆෝමලි අපිට භාවිතා වෙන කොටසක් තමයි දැන් අපි උගන්වන්න යන්නේ. මෙහිදී මොකද වෙන්නේ? කර්තෘ කොටසත් එක්ක was were යදුනා. ඊළඟට අතනදී අපි going to කියලා කිව්වා වගේ මෙතනදී about to කියන කොටස යෙදෙනවා. මේ about to කියන කොටසත් එක්ක ඊළඟට එන ක්‍රියාපදයේ හැමතිස්සෙම base form විය යුතුයි. ඒ කියන්නේ ඒක මූලික ස්වරූපී ක්‍රියාපදයක්. එහෙම නැත්නම් බහුවචනාර්ථ ක්‍රියාපදයක්. base form කියන්නේ ඔබට ක්‍රියාපද වර්ණයකින් මේක ඉගෙන ගන්නට පුළුවන්. එතකොට මේ about to කියන කොටසත් එක්ක අපිට ing ක්‍රියාපදයක්, past participle ක්‍රියාපදයක්, ඒකවචන ක්‍රියාපදයක්, අතීත කාල ක්‍රියාපදයක් යොදන්නට බෑ. දැන් මේ උදාහරණ බලන්න. I was about to go there yesterday. ඒ කියන්නේ මම ඊයේ එහෙ යන්න හිටියේ. හැබැයි එහෙ ගිහිල්ලා නෑ. එහෙ යන්න හිටියේ. We were about to talk him. අපි ඔහුත් එක්ක කතා කරන්න හිටියේ. මෙතනදී මේ we were about to talk him කියන එක අපිට ඕන නම් we were going to talk him කියලා කියන්නත් පුළුවන්. I was about to go there yesterday කියන එක I was going to go there yesterday කියන්නත් පුළුවන්. නමුත් ඊට වඩා පහසුයි මේ about to කියන කොටසත් දාලා අතීතයේ යමක් කරන්න හිටි බව ප්‍රකාශ කරන එක. ඒ වගේම මතක තියාගන්න මීට වඩා තවත් ක්‍රමවේදයන් තිබෙනවා මේ බව ප්‍රකාශ කරන්න. නමුත් ටෙන්සර්ස් පාඩම තුලින් දැනට ඔබ මේ ක්‍රමය පිළිබඳව මතක තියාගන්න. ඊළඟට අපි යමු past perfect tense එකට. මේකේ භාවිතය තමයි අතීතයේ යම් මොහොතකට පෙර කරන ලද ක්‍රියාව ප්‍රකාශ කරන්නේ. ඒ කියන්නේ
අතීතයේ යම් මොහොතකට පෙර එහෙම නැත්නම් තවත් ක්‍රියාවකට පෙර තවත් සිදුවීමකට පෙර අපි යමක් කළා නම් ඒක ප්‍රකාශ කරන්න. ඒ කියන්නේ අතීත පූර්ව ක්‍රියාව ප්‍රකාශ කරන්න අපිට මේ ටෙන්ස් එක යොදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි යම් වෘත්තියක නියැලුණා යම් කාර්යයක නියැලුණා කියලා ඒ වෘත්තිය සම්බන්ධයෙන් යමක් ප්‍රකාශ කරන්නත් මේ ටෙන්ස් එක පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි බලමු මේ ටෙන්ස් එකේදී වාක්‍ය හැදෙන්නේ කොහොමද කියලා. subject, had, past participle verb, object. දැන් present perfect එකේදී නම් අපි has have කියලා වචන දෙකක් ගත්තා. ඒ දෙකේම අතීත පදයේ had නිසා අපි මේ සමග ඒක වචන බහුවචන දෙකටම පොදුවේ had කියන වචනය ගන්නවා. ඒ වගේම තමයි past participle verb එක සුපුරුදු පරිදි present perfect එකෙත් අපි පාවිච්චි කළා. ඊළඟට කර්ම කොටස. දැන් බලන්න මේ උදාහරණ දෙක දිහා. I had been a teacher. I had been a teacher. මෙතනදී been කියලා කියන්නේ be verbs වල past participle ස්වරූපය. ඔබට මතක ඇති අපි be verbs යොදාගන්නේ තොරතුරු ප්‍රකාශ කරන්න. මෙතනදී I was a teacher කිව්වොත් මම ගුරුවරයෙක් වෙලා හිටියා. ඒතර මෙතනදී ප්‍රකාශ කරන්නේ මම ගුරුවරයෙක් විදියට එහෙම නැත්නම් ගුරුවරියක් විදියට කටයුතු කරමින් හිටියා. එහෙම නැත්නම් ගුරු වෘත්තියේ නියැලී හිටියා කියන එක තමයි මෙතනදී ප්‍රකාශ කරන්නේ. ඒතර මේකෙදි හැදුනේ I had been a teacher. මෙතන had එකත් එක්ක අපි දැම්මේ be verbs වල past participle එක. මොකද මේක තොරතුරු ප්‍රකාශනයකට අදාළ වන නිසා. ඒ වගේම බලන්න මේ ඊළඟ උදාහරණය. We had written the report before she came. We had written the report. අපි report එක ලියලා තිබුණා. Before she came. ඇය එන්න පෙර. එතකොට බලන්න ඇය එන්න කලින් හැබැයි ඇයත් ඇවිල්ලා ඉවරයි. හැබැයි ඇය එන්න කලින් ක්‍රියාවක් වෙලා තිබෙනවා. ඒ තමයි report එක ලියන එක. එතකොට ඇය එන්න කලින් report එක ලිව්වා කියන අතීත පූර්ව ක්‍රියාව ප්‍රකාශ කරන්න මේ past perfect tense එක පාවිච්චි කරලා තියෙනවා. දැන් අපි බලමු මේක negative form එකට. එහෙම නැත්නම් නැත යන අර්ථයට හරවන්නේ කොහොමද කියලා. මේ තුලත් had යන උපකාරක ක්‍රියාපදයේ තියෙන නිසා ඒ සමගම අපිට not යොදන්නට පුළුවන්. එතකොට බලන්න උදාහරණ දිහා I had not been a teacher. ඒ කියන්නේ මම ගුරු වෘත්තියේ නියැලිලා හිටියේ නැහැ. එහෙම නැත්නම් මම ගුරුවරයෙක් විදිහට වැඩ කරමින් හිටියේ නැහැ. We had not written the report before she came. ඇය එන්න කලින් අපි report එක ලියලා තිබුණේ නැහැ. ඒ කියන්නේ ඇය එන්න කලින් මේ ක්‍රියාව උනේ නැහැ කියන එක තමයි මේකදී ප්‍රකාශ කරන්නේ. එතකොට මෙතනදී මතක තියාගන්න තියෙන්නේ අපි had not කියන එක තමයි මෙතන පාවිච්චි කරේ. ඊළඟට මේක ප්‍රශ්නයකට එහෙම නැත්නම් question form එකේදී අපි මොකද කරන්නේ? had කියන පදය වාක්‍යයේ මුලට යොදනවා. බලන්න. Had you been a teacher? ඔබ ගුරු වෘත්තියේ නියැලිලා හිටියද? එහෙම නැත්නම් ගුරුවරයෙක් විදියට කටයුතු කරමින් හිටියද? Had they written the report before she came? ඇය එන්න කලින් ඒගොල්ලෝ report එක ලියලා තිබුණාද? එතකොට මෙතනදී අහන්නේ ඇය එන්න කලින් යම් ක්‍රියාවක් වෙලා තිබුණාද කියලා ප්‍රශ්නයක් අහනවා. එතකොට ප්‍රශ්න සෑදීමේදී අපි සුපුරුදු පරිදි had කියන වචනය මුලට යොදලා තියෙනවා. දැන් අපි යමු past perfect continuous tense එකට. ඒ කියන්නේ අතීතයේ යම් කාල සීමාවක් තුල කරන ලද ක්‍රියාවක් ප්‍රකාශ කරන එක. එතකොට මෙතනත් continuous තිබෙන නිසා ඔබට පැටලෙන්නට පුළුවන් past continuous එකත් past perfect continuous එකත් දෙකම එකයිද කියලා. නමුත් මේ දෙකේ වෙනසක් තිබුණා. ඒ තමයි past continuous එකෙන් කියන්නේ අතීතයේ යමක් කරමින් හිටියා කියලා ක්‍රියාව තමයි උලුප්පලා දක්වන්නේ. දැන් උදාහරණයක් විදියට I was watching the TV yesterday. මම ඊයේ TV එක බල හිටියා. මෙතනදී TV එක බල හිටියා කියන එක තමයි අපිට ප්‍රකාශ කරන්නට ඕනේ. නමුත් මේ past perfect continuous එකේදී මොකද වෙන්නේ? යම් ක්‍රියාවක ආරම්භක කාලයත් එහි අවසන් කාලයත් දක්වනවා. එතකොට මේදී යම් ක්‍රියාවක කාල සීමාව දක්වන්න තමයි past perfect continuous tense එක අපි වැඩිපුර භාවිතා කරන්නේ. දැන් අපි බලමු එහි වාක්‍යය හැදෙන්නේ කොහොමද කියලා. subject ඊළඟට had been කියන කොටස. මෙහිදී had been කියන කොටස ඒක වචන බහුවචන කර්තෘ දෙකටම පොදුයි. ඊළඟට මේක continuous නිසා ing verb එක එහෙම නැත්නම් present participle verb එක. ඊළඟට කර්ම කොටස. දැන් අපි බලමු උදාහරණ දිහා. I had been working as a teacher from 2000 to 2005. ඒ කියන්නේ 2000 ඉඳලා 2005 වෙනකම් මම ගුරුවරයෙක් විදිහට වැඩ කරමින් හිටියා. මෙහිදී අතීතයේ යම් කාල සීමාවක් දීලා තිබෙනවා. ඒ තමයි අවුරුදු 5ක කාල සීමාවක්. ඒ තුල මම ගුරුවරයෙක් විදිහට වැඩ කර හිටියා. ඊළඟට බලන්න we had been constructing this house from 1990 to 1992. අපි මේ නිවස 1990 ඉඳලා 92 වෙනකම් හද හිටියා. එතකොට මේ නිවස හදාගන්න ගත වුණ කාලය තමයි මෙහිදී ප්‍රකාශ කරලා තියෙන්නේ. දැන් අපි බලමු මේකේ නෙගටිව් ෆෝම් එක. එහෙම නැත්නම් නැත යන අර්ථය. මෙහිදී සුපුරුදු පරිදි had එකත් සමග not යදනවා. එහෙම නැතුව had been එකත් එක්ක නෙමෙයි
had එකට පසුව තමයි not එක යොදන්නේ. I had not been working as a teacher from 2000 to 2005. ඒ කියන්නේ 2000 ඉඳලා 2005 වෙනකම් මම ගුරුවරයෙක් විදිහට වැඩ කරමින් හිටියේ නැහැ. මෙහිදී ව්‍යාකරණානුකූලව මේ වාක්‍ය හරි වුණත් භාවිතයේදී අපි මෙවැනි ස්වරූපයන් පාවිච්චි කරන්න. ඒ කියන්නේ ඉංග්‍රීසි කතා කරන්න, ඉංග්‍රීසි ලේඛනයේදී අපි අතීතයේ යමක් කරමින් හිටියේ නැත්නම් කරමින් හිටියේ නැහැ කියලා අපි කාල සීමාවක් හඳුන්වන්නේ නැහැ. නමුත් ව්‍යාකරණානුකූලව නිවැරදි. We had not been constructing this house from 1990 to 1992. අපි 1990 ඉඳලා 92 වෙනකන් කාලය තුල මේ නිවස හදමින් හිටියේ නැහැ. දැන් අපි බලමු question form එක. එහෙම නැත්නම් ප්‍රශ්නයක් හදන්නේ කොහොමද? මෙහිදී සුපුරුදු පරිදි had කියන වචනය මුලට ගේනවා. මතක තියාගන්න had been කොටස නෙමෙයි had කියන වචනේ විතරයි. Had you been working as a teacher from 2000 to 2005? 2000 ඉඳලා 2005 වෙනකන් ඔයා ගුරුවරයෙක් විදියට වැඩ කරමින් හිටියද? Had they been constructing this house from 1990 to 1992? 1990 ඉඳලා 92 වෙනකන් ඒගොල්ලෝ මේ නිවස හදමින් හිටියද? මෙහිදී යම් කාල සීමාවක් තුල යම් ක්‍රියාවක් වෙමින් තිබුණද කියලා තමයි ප්‍රශ්නෙකට යොමු කරලා තිබෙන්නේ. දැන් මම හිතනවා මේ පාඩම තුලින් ඔබට past tense එක පිළිබඳව හොඳ අවබෝධයක් ලැබෙන්නට ඇති කියලා. එහි භාවිතය පිළිබඳවත්, එහි වාක්‍ය ව්‍යුහය පිළිබඳවත් ඔබට මේ තුලින් හොඳ අවබෝධයක් ලැබෙන්නට ඇති. ඒ වගේම තමයි මේ පාඩමට අදාළ එක්සර්සයිස් ෂීට් එකක් අපි මේ වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇටච් කරලා තිබෙනවා. ඉතින් ඒක ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම තමයි විශේෂයෙන් මතක තියාගන්න මේ කාලයන්ට අදාළව කාල නිර්ණය කිරීමේ පද යොදා ගන්නා විදිහ අපි වෙනමම විශේෂ පාඩමකින් කියලා දෙනවා. ඒ නිසා ඔබ මුලින්ම කළ යුත්තේ මේ කාලයන් පිළිබඳව හොඳ අවබෝධයක් ලබා ගැනීම පමණයි. ඒ වගේම තමයි ඔබගේ පහසුව උදෙසා අප විශේෂ පාඩම් පැකේජයක් සූදානම් කරලා තිබෙනවා. ඒ තුළ ඉංග්‍රීසි පාඩම් 133ක්, වචන මාලාවන් 44ක් අන්තර්ගතයි. ඉතින් මේක ඔබට ඔබගේ විද්‍යුත් ලිමිනයට ගෙන්වා ගන්න පුළුවන්. මේ පිළිබඳව විස්තරත් අපි වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇටච් කරලා තිබෙනවා. ඉතින් එහෙනම් අපි මීළඟට ෆියුචර් ටෙන්ස් එකත් එක්ක හමු වෙමු.